Ai bữa bánh, ô bà đất sự bắt đầu sợ về vợ. Sự bắt đầu rẻ sợ cụ đau cử đến miếng ngọc tôm bên mỏ sữa đò tuần về này tỉnh đó. Sì cử đó vừa chê kê đá cảm ơn cử rầy. Rồi hồi lâu bắt sự rẻ tà lo bữa tế sì cử đó kê. Nì bỏ hà nè tà yá điếp rồi hồi lâu bắt sự rẻ tà lìa sì cử đó ăn gà rú kê. Nì bỏ hà nè tà yá nè vợ. Rồi hồi lâu bắt y tà cụ đau mẹ tà rơ bà bữa tế cử hồi yáy. Sự rẻ gến kì xin tù bít ạc ơn sức kì vi sạ tà kà tà vã tà ẹt nô vi mật. ಬುಧ ಗ್ರಹಯಾಗೆ ಸುವಿಶೇಷ ತತ್ವಯಕ್ಕೆ ಎಲೆಸಿನ್ಮ ಕಿಸಿಮ ಜೀವ ಬಲಯಾಗ್ ನೆತಿ ಗ್ರಹಯಕ್ ದನವ ಜ್ಯೋತಿಷ ವಿಷಯ ದಿ ವಸನ ದಾಹತಕ ಕಾಲ ಪರಿಚ್ಛೇದ್ಯ ಬುಧ ದಶಾವ ವಶೇನ್ ಲಭ ದೇ ತೆಬನವ ಯಹಪತ್ ಲೇಸಿನ್ ಸಿದ್ಯ ಹೋತ್ ಏಕಸೆ ಸುಭ ಫಲ ಲಭ ದೇಮದ ತವತ್ ವಿಶೇಷತ್ಯಕ್ ಬನವ ತಮಾಟ ಕಿಯ ಸ್ವಕೀಯ ಬಲಯಾಗ್ ನೊಮೆತಿವ ತಮಾ ಸಮಗ ಸಿಟಿನ ಗ್ರಹಯಾಗೆ ಹೋ ತಮಾ ಸಿಟಿನ ರಾಶಿಯೇ ಗುಣ ಗಣ್ಣ ಗ್ರಹಯಕ್ ಲೇಸಿನ್ ಬುಧ ನಮ್ ದರ ಸಿಟಿನವ ಜ್ಯೋತಿಷ ವಿಷಯ ದಿ ಬುಧ ಗ್ರಹಯ ಜ್ಞಾನೇಟ ಅಧಿಪತಿ ದ ಅಧ್ಯಾಪನ ಕಟೇತುವಲ ಅಧಿಪತಿಯಾದ ವನವ ವಿದುಳಿಯ ತೆಪೆಲ್ ದುಮ್ರಿಯ ಬುಧ ಅಯತ್ ವಿಷಯ ಪತ್ಯಂದ ವನವ ದಾಸಯ ಪೆನಹಲ್ಲ ದಿವ ಹಿಸ್ಮುಲ್ ಅತ್ ನಹರ ಬುಧ ಅಯತ್ ಶರೀರ ಅಂಗದ ವನವ ಮೇನಿಸ ಬುಧ ದುರ್ಬಲ ವು ಬೇಟ ಕಥನ ಬಾದ ಸಿಹಿ ಮದ ಬವ ಹೋ ದಿವೆ ರೋಗ ಕಣ್ಣಸಿಮೆ ಗೆಲ್ಲುದ ಎತಿ ಬೇ ಹಕಿ ನೊಯೆಕ್ ವಿಧಿಯೇ ವಂಚಾಕಾರ ನವಡಿಲಿಕಾರ ಪುದ್ಗಲೆಯನ್ ಬಿಹಿ ಕಿರೇಮಟ ಹೇತು ವನ್ನೇ ದುರ್ಬಲ ಪುದೈ ಮೆಸೆ ಎಕ್ ರಾಶಿಯಕ ಮಾಸೇಕ ಡಾಸನ್ನ ಕಾಲಯ ಕ್ರೆದೇ ಸಿಟಿನ ಬುಧ ಗ್ರಹಯ ಲಬನ ಒಕ್ಟೋಂಬರ್ ಮಾಸ ದಹ ವೆನಿತ ಎನಂ ಪೆರವರು ಎಕೊಳಹೈ ವಿಸಿ ದೆಕಟ ಸಿಕುರುಟ ಅಯ ಸಿಕುರುಗೆ ಎಕ್ ನಿವಹನಕ್ ವನ ತುಳಾ ರಾಶಿಯದ ಪಿವಿಸನವ ಮೇ ಪಿವಿಸೀಮ ಅಕ್ಟೋಬರ್ ಮಾಸ ವಿಸಿ ನಮವೆನಿದಾ ದಕ್ವಾವ ಪವತಿನವ ಮನುಷ್ಯ ಶರೀರೇ ಉಗುರ ನಿಕಟ ವಕುಗಡು ಕಮ್ಮುಲ್ಲಾದಿಯ ಏವಾಗೇಮ ಶುಕ್ರ ಧಾತುವ ಸಿಕುರು ನಿಯೋಜನೆ ಕರಣವ ಮೆಲಸ ಸಿಕುರು ಗ್ರಹಯ ದುರ್ಬಲವೀಮ ತುಲ ಸೆಂಗೆಡಿ ಬೆಲ್ಲ ಮಹತ್ವೀಮ ಮುದ್ರಾ ರೋಗ ವಕುಗಡು ರೋಗ ದಿಯಬೆಡಿಯಾವಾದಿ ರೋಗ ದುರ್ಬಲತಾ ಮತುವನವ ಮೇ ಆದಿ ಗುಣ ಗುಣ ಲಭಾದನ ಸಿಕುರು ಸಹ ಬುಧಗ್ರಹಯ ಮೆಸೆ ರಾಶಿ ಮಾರು ಭೀಮ ತುಳ ರಾಟಟ ಸಹ ಒಬ್ಬಟ ವಿವಿಧ ಶುಭಾಶುಭ ರಾಶಿಯ ಸಿದುವನವ ರಾಜ್ಯ ಕಟಿಯದು ಬಲ ಪ್ರಗತಿಯ ಕೆಟಿವೀಮ ಅಧರ್ಮಿಷ್ಟ ಬುದ್ಗಲೆಯ ಧಾರ್ಮಿಷ್ಟವ ಗತ ಕಿರೀಮಟ ಪೆಲಂಬೀಮ ಅಧ್ಯಾಪನ ಕಟಿಯದು ಬಲ ಪ್ರಗತಿಯ ಎತಿವೀಮ ವಿದೇಸ್ ಕಟಿಯದು ಬಲ ಅತಿ ಸಾರ್ಥಕತ್ವಯ ಪ್ರಗತಿಯ ಕೆಟಿವೀಮ ಸಿದುವನವ ඉතින් අපි දැන් මෙතෙන් සිට ලග්න ඵලාඵල එකින් එක විමසා බලමු. මේෂ ලග්නය. මේෂ ලග්නයෙන් උපන් ඔබ කල්පනාකාරී වේජිත බවක් පෙන්වම් කරනවා. බුධ ග්‍රහය ඔබගේ ලග්නයෙන් 7 වැන්නටත් සිකරු 8 වැන්නටත් පිවිසෙනවා. විවාහ දිවේදී කල්පනාකාරී වන්න. මේෂ ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී දේපළ උරුමය සම්බන්ධ පාඩු හානි සිදුවිය හැකි බැවින් ಕಲ್ಪನಾಕಾರಿಯ ಕಟೀತು ಕಲಿಯುತ್ತ ಬವ ಪೆನ್ನು ಕರಣವಾ ಒಬಗೆ ವಿವಾಹ ಕಟೀತು ಪಿಲಿಬಂದ ವಿಮಸ ಬೆಲೆಮೇದಿ ಸಹಕರುಟ ಸಹಕಾರಿಯಟ ದುರ್ಬಲ ಪ್ರತಿಫಲ ಲಂಕಾಕರ ದಿನ ಕಾಲಯ ಬವ ಪೆನ್ನು ಕರಣವಾ ತೀರ್ಥ ತೀರ್ಣ ಬಲದಿ ಸಲಿಕಿಲು ಮತ್ವಾನ್ನ ಒಬಗೆ ರೇಖ್ಯ ಕಟೀತು ಪಿಲಿಬಂದವ ಅವಧಾನೆಯು ಮುಕರ ಬೆಲೆಮೇದಿ ಸೌಂದರ ಕಲಾಂಶ ವೆನೆ ಕಟೀತು ಬಲ ಬಿಂದು ವೆಟಿ ಮಾ ಗೆಟಲು ಬ ಕೆತಿವನ ಬವ ಪೆನ್ನು ಕರಣವಾ ರಾಜ್ಯ ಕಟೀತು ಬಲ ದುರ್ಬಲತಾ ಮತುವನವಾ ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී සෞන්දර්ය කටයුතු වලට බාධා ඇති වන බවක් පෙන්වම් කරනවා. මධ්‍යස්ථ ලෙස ප්‍රතිඵල ළඟා කරගත හැකි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී වකුගඩු මුත්‍රාශය රෝග පීඩා මතුවන කාල පරිච්ඡේදයක් බව පෙන්වම් කරනවා. ඒ වඩ පිළියම් ලෙස දුප්පත් අයට ඇඳුම් පරිත්‍යාග කරන්න. එළ දෙන්නුන්ට ජලය ලබා දෙන්න. මේෂ ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 4 සහ අංක 7 ද සුභ වර්ණය ලෙස කොළ පැහැද සුභ දිනය ලෙස බදාදා දිනයද යොදා ගන්න. විෂම ලග්නය. විෂම ලග්නයෙන් උපන් ඔබගේ විවාහ අපේක්ෂාවන් ඉටුවන බවක් පෙන්වම් කරනවා. සිකුරු ග්‍රහය ලග්නයෙන් 7 වැන්නටද බුධ ග්‍රහය ඔබගේ ලග්නයෙන් 6 වැන්නටද පිවිසෙනවා. වචනයෙන් ප්‍රවේශම් වන්න. විවාහ බලාපොරොත්තුවක් ඉටුවන බවක් පෙන්වම් කරනවා. ವಶಮ ಲಗ್ನೆಯನ್ನು ಉಪನ್ ಒಬ್ಬಗೆ ಗೃಹ ಜೀವಿತೆಯ ಪಿಲಿಬಂದು ವಿಮಸಾ ಬೆಳಿಮೇದಿ ವಾದ ವಿವಾದ ವಲಟ ನ್ಯಾಯುತ ಬವ ಪೆನ್ನು ಕರಣವಾ
බලාපොරොත්තු වූ සහනයක් බාහිර පාර්ශ්වයන් තුළින් ඔබට ලැබෙනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී විවාහ අපේක්ෂාවෙන් සිටි ඔබට එහා සම්බන්ධව ප්‍රගතියක් අත්කරගත හැකි කාලයක් බව පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හවුල් කටයුතු වල ප්‍රගතියක් අත්වන බවක් පෙන්නුම් කරනවා. ව්‍යාපාර කටයුතු වලදී ධනය කල්පනාකාරීත්වය පිළිබඳව වඩාත් සිතන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී බාහිර අධ්‍යාපන කටයුතු සියුම් කටයුතු ජයගත හැකි කාල පරිච්ඡේදයක් බව පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හිසට මුහුණට අනතුරු පීඩා සිදුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. සමේ රෝග පීඩා මතුවනවා. ඒවට පිළියම් ලෙස බුදුන්ට නාමල් පූජා කරන්න. විෂම ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 5 සහ අංක 7ද ශුභ වර්ණය ලෙස කහ පැහැයද ශුභ දිනය ලෙස බ්‍රහස්පතින්දා දිනයද යොදා ගන්න. මිතුර ලග්නජ මිතුර ලග්නයෙන් උපන් ඔබ යහපත් මනසින් වැඩ කළ යුතු බවක් පෙන්නුම් කරනවා. බුද ග්‍රහය ඔබගේ ලග්නයෙන් පස් වැන්නටත් සීග්‍ර 6 වැන්නටත් පිවිසෙනවා. තනි තීන්දුව තීරණ වලට නොයන්න. මිතුර ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ළඟම ඥාතීන් හා කටයුතු කිරීමේදී විමසිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. යහපත් මනසින් කටයුතු කරන්නට උත්සාහ කරන්න. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී ප්‍රේම සම්පතතා පවත්වාගෙන යන ඔබට දුර්වලතා මතුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. ඉවසිලිවන්ත බව නොමැති කමින් ගෘහ ජීවිතයේද ගැටළු මතු කරන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ස්ථාන වෙනසක් සිදුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. ඉවසිලිවන්තව කටයුතු කරන්න. හිතුවාකාර කම්වලදී ප්‍රවේශම් වන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී යහපත් කාල පරිච්ඡේදයක් බව පෙන්නුම් කරනවා. උපරිම උත්සාහයෙන් කටයුතු කර ප්‍රතිඵල නෙලා ගන්න. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී අනතුරු පීඩා සිදුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. ආහාරයේදී ප්‍රවේශම් වන්න. ඒවට පිළියම් ලෙස සතුන්ට ආහාර පාන ලබා දෙන්න. මිතුර ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 3 සහ අංක 4ද ශුභ වර්ණය ලෙස කොළ පැහැයද ශුභ දිනය ලෙස බදාදා දිනයද යොදා ගන්න. කටක ලග්නජ කටක ලග්නයෙන් උපන් ඔබට විදේශ ගමනකට වාසනාව ඇති බවක් පෙන්නුම් කරනවා. බුද්ධ ග්‍රහයාගේ ලග්නයෙන් 4 වැන්නටත් සීකර 5 වැන්නටත් පිවිසෙනවා. ඥාතීන්ගෙන් ප්‍රවේශම් වන්න. හිතවත් අය ගැන වඩා සිතන්න. කටක ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ඥාති ඔබේ කටයුතු වලට හරස් විය හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී නව සම්බන්ධතා ඇතිවන බවක් පෙන්නුම් කරනවා. විදේශගත ඔබටද විවාහ අපේක්ෂා ඇතිවනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී විදේශගත අපේක්ෂා ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ව්‍යාපාර කටයුතු වලදී වියදම් පිළිබඳව වඩාත් සිතා විමසිලිමත් වන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී කලා කටයුතු ජයගත හැකි බවක් පෙන්නුම් කරනවා. යහපත් කාල පරිච්ඡේදයක් බව පෙනී යනවා. උපරිම උත්සාහයෙන් කටයුතු කරන්න. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ආහාර පිළිබඳ විමසිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. ඒවාට පිළියම් ලෙස පුණ්‍ය ස්ථානයකට උත්සාහ කර පරිත්‍යාග කරන්න. කටක ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 4 සහ අංක 5ද ශුභ වර්ණය ලෙස 23 පැහැයද ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. සිංහ ලග්නය සිංහ ලග්නයෙන් උපන් ඔබගේ බලාපොරොත්තුවක් ඉටුවන බවක් පෙන්නුම් කරනවා. සීකර ග්‍රහය ඔබගේ ලග්නයෙන් 4 වැන්නටත් බුධ 3 වැන්නටත් පිවිසෙනවා. රැකියාවක් දේපලත් සම්බන්ධ බලාපොරොත්තු ඉටුවනවා. සිංහ ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ගේදර දේපල යාන වාහන සම්බන්ධ බලාපොරොත්තු ඉටු කර ගන්නා කාලයක් බව පෙන්නුම් කරනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී මධ්‍යස්ථ කාල පරිච්ඡේදයක් වනවා. විවාහ දිවිය ගත කරන ඔබට නිරන්තර පීඩා මත දෙය හැකි. බුද්ධිමත්ව කටයුතු කරන්න. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී පසුගිය කාල පරිච්ඡේද වලට සාපේක්ෂව ප්‍රගතියක් අත්වන කාලයක් බව පෙන්නුම් කරනවා. ව්‍යාපාර කටයුතු වලදී ණය නොවී කටයුතු කරන්නට වග බලා ගන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී සංගමන දක්ෂතා හැකියා සියලු අංශවලින් ජයගත හැකි කාලයක් බව පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී මානසික සුවය අඩුවන බවක් පෙන්නුම් කරනවා. සෙම් රෝග මතුවිය හැකි. ඒවත් පිළියම් ලෙස
चंद बेरी तक यानने बावना करानने सिंहलाप ने नुपान अब गे जयान कले से अनका हतरे सहा अनका हाय द शुभ वाल ने ले से विसितरु पहे द शुभ दिने ले से सिकुरादा दिने द यदा करने कान्यालाप ने नुपान अब गे उस साध्य अपने द शुभ वाव पेन्नम करने वा बुद्ध ग्रहया लाप ने देवन ने द सिकुरु लाप ने तुन्वन ने विक्रमस्थान ने द पेन्ने वा सियम है क्या वलिन जय गने मटे है क्या वल अपने वा ගැටුම් ඇති කර නොගත යුතු බවක් පෙන්වම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී සාමාන්‍ය අධ්‍යාපනය සහ උසස් අධ්‍යාපන කටයුතු වලට ඉතා යහපත් වන බවක් පෙන්වම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී මුද්‍රා ආශ්‍රිත රෝග, උද්‍රාබාධ, මධුමේහ හැකි බවක් පෙන්වම් කරනවා. ඒ වට පිළියම් ලෙස හින්දු කෝවිලකදී හනුමන් දෙවියන් වන්දනා කරන්න. කන්‍යා ලග්නයේ උපන් ඔබගේ ජයාන්ත ලෙස අංක 9 සහ අංක 4ද शुभ वर्णय लेस कह पहेद शुभ दिन लेस बृहस्पति दिन यदा गन्न तुला लग्नज तुला लग्ने नुपन के इतरे काले अहपत्वन बव पेन्नुम करन वा लग्न गतव बुध ग्रहया सिकुर ग्रहया देवन दा पिविसन वा तम गृहय गृह जीवित पिलिबनव वड सिता कटित करन्न तुला लग्ने नुपन के गृह जीवित पिलिबनव विमसा बैली मेदी तम गृहय बिरिय सेमिया दर्वन पिलिबनव වඩත් සය බලා කටයුතු කළ යුතු බවක් පෙන්නුම් කරනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී පැවති ගැටලු නිරාකරණය වන බවක් පෙන්නුම් කරනවා. විදේ සහකරු සහ සහකාරියන්ගේ සම්බන්ධතා ගොඩ නැගෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ඉදිරිය පිළිබඳව ඉතාම යහපත් කාලයක් බව පෙන්නුම් කරනවා. ආයෝජනයේදී යහපතේ තිබෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී විදේශ කටයුතු භාෂා ඥානය පිළිබඳව ඉතාමත්ම යහපත් කාලයක් බව පෙන්වම් කරනවා. ප්‍රතිඵල නෙලා ගත හැකි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උද්‍රාබාධ මතුවේ හැකි බවක් පෙන්වම් කරනවා. ඒ වාට පිළියම් ලෙස සාමණේර වික්ෂුන් වහන්සේ උදෙසා පොතපත පරිත්‍යාග කරන්න. කාන්තා පාර්ශවයෙන් ගැමිණි මාතාවන්ට උපකාර කරන්න. තුලා ලග්නයේ උපන් ඔබගේ ජයන්ත ලෙස අංක 1 සහ අංක 4ද ශුභ වර්ණය ලෙස කළ පැහැයට ශුභ දිනය ලෙස බදාදා දිනයට යොදා ගන්න. වජික ලග්නය වජික ලග්නයේ උපන් ඔබගේ පැවති බාධක මගහැරෙන බවක් පෙන්වම් කරනවා. සිකුරු ලග්න ගතවත් බුධ දොළොස් වැන්නටත් පිවිසනවා. වෙනදාට වඩා සැහැල්ලුවෙන් සිටින්නට කටයුතු කරන්න. නීතිය අකුරටම පිළිපදින්න. වජික ලග්නයේ උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳ විමසා බැලීමේදී වෙනදාට වඩා දෙපළ සම්බන්ධයෙන් ප්‍රගතියක් අත්වන බවක් පෙන්වම් කරනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳ විමසා බැලීමේදී ප්‍රමාද වූ විවාහ අපේක්ෂා ඉටුවන බවක් පෙන්වම් කරනවා. පැවති බාධක කිහිපයක් මගහැරෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රාජ්‍ය හා දේශපාලන කටයුතු වලට ප්‍රගතියක් අත්වන බවක් පෙන්වම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳ විමසා බැලීමේදී ආවේනික අලසකම් දුර්වලතා හේතුවෙන් බාධක මතුවේ හැකි බවක් පෙන්වම් කරනවා. උද්‍යෝගයෙන් කටයුතු කරන්න. සියල්ල ජයගත හැකි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උද්‍රාබාධ, හෘදයාබාධ, සෙල් පීඩා මතුවන බවක් පෙන්වම් කරනවා. හදිස්සි අනතුරු පීඩා බහුල කාලයක් යනවා. ඒ වට පිළියම් ලෙස ධාන්‍ය වර්ග දුප්පත් අයට පරිත්‍යාග කරන්න. අන්තරායන නිවාරණ පිළිද සජ්ජායනා කරන්න. වෘචික ලග්නයේ උපන් ඔබගේ ජයාන්තය ලෙස අංක 1 සහ අංක 7ද ශුභ වර්ණය ලෙස විසිතුරු පැහැයද ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. ධනු ලග්නය ධනු ලග්නයේ උපන් ඔබට නව අවස්ථාවක් ලැබනා බව පෙන්වම් කරනවා. සිකුර ග්‍රහය ඔබගේ ලග්නයේ දුර්වල දොළොස් වැන්නටත් බුධ ලග්නයෙන් 11 වැන්නටත් පිවිසනවා. සම්බතෙන් බැහැරව කටයුතු නොකරන්න. ධනු ලග්නයේ උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳ විමසා බැලීමේදී අනවශ්‍ය කටයුතු තම පෞද්ගලික ජීවිතයට දැඩි බාධකයක් සේ මතුවේ හැකි බවක් පෙන්වම් කරනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳ විමසා බැලීමේදී වාද බේද වලට නොයන්න. ගැටලු මතුවේ හැකි.
ඉවසිලි වන්තව කටයුතු කරන්න. විවාහ අපේක්ෂාවන් දුර්වල වනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රාජ්‍ය කටයුතු වලට යහපත් බවක් පෙන්නුම් කරනවා. උද්‍යෝගයෙන් කටයුතු කරන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී තාක්ෂණ හා සම්බන්ධ කටයුතු වලට ප්‍රගතියක් අත්වන බවක් පෙන්නුම් කරනවා. නව අවස්ථාව දාවනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හෘද රෝග පීඩා, උෂ්ණ රෝග පීඩා, අක්ෂ දුර්වලතා මතුවේ හැකි බවක් පෙන්නුම් කරනවා. ඒ වාට පිළියම් ලෙස සංසම් මනසින් කටයුතු කරන්න, භාවනා කරන්න. ධන ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 7 සහ අංක 3ද, ශුභ වර්ණය ලෙස කළු පැහැයද, ශුභ දිනය ලෙස බදාදා දිනයද යොදා ගන්න. මකර ලග්නය. මකර ලග්නයෙන් උපන් ඔබගේ ව්‍යාපාර කටයුතු වලට සුබ බවක් පෙන්නුම් කරනවා. සිකුරු ග්‍රහය 11 වෙනිදාත් බුධ දස වෙනිදාත් පිවිසෙනවා. ආර්ථිකයටත් මානසික සුවයටත් පෙරදාට වඩා යහපත් කාලයක් බව පෙන්නුම් කරනවා. මකර ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී සතුට බාධක මතුවන්නටත්, එන්ජොය් ගන්නටත් හැකිවන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ව්‍යාපාර කටයුතු වලට සාර්ථකත්වය ගෙන දෙන කාල පරිච්ඡේදයක් බව පෙන්නුම් කරනවා. ඉදිරි ධනය පිළිබඳව විමසිලිමත් වන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී යහපත් කාල පරිච්ඡේදයක් බව පෙන්නුම් කරනවා. උපරිම උත්සාහය තුළ ඔබට ප්‍රතිඵල නෙලා ගත හැකි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී කාන්තාවන්ට උදර ආබාධ මතුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. ඒ වාට පිළියම් ලෙස ගණ දෙවියන්, ශ්‍රී ලක්ෂ්මී දෙවියන් වන්දනා කරන්න, පිහිට පතන්න. මකර ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 6 සහ අංක 4ද, ජය වර්ණය ලෙස කළ පැහැයද, ශුභ දිනය ලෙස බදාදා දිනයද යොදා ගන්න. කුම්භ ලග්නය. කුම්භ ලග්නයෙන් උපන් ඔබට පෙරපින් මතුවන බවක් පෙන්නුම් කරනවා. සිකුරු ග්‍රහය දස වෙන්නටත්, බුධ නම වෙන්නටත් පිවිසෙනවා. පෙරපින් භාවයක් මතුවන කාල පරිච්ඡේදයක් වෙනවා. කුම්භ ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී සිත් පීඩා වරින් වර මතුවවත් සියල්ල ජය ගැනීමට හැකියාව ලැබෙන බව පෙන්නුම් කරනවා. නම්‍යශීලී වන්න, උඩඟු නොවන්න. පියා සම්බන්ධව දුර්වල ආරංචි මතුවේ හැකි. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී සහකරු සහකාරියට දුර්වලතා විපත් සිදු විය හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රාජ්‍ය අංශය නියෝජනය කරන ඔබගේ බලාපොරොත්තු අඩපණ වන බවක් පෙන්නුම් කරනවා. කලා හා සෞන්දර්ය කටයුතු ජයගත හැකි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හිස ආශ්‍රිත රෝග සහ උදරාබාධ මතුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. ඒ වාට පිළියම් ලෙස මෝර පිළිත දජක සූත්‍රය සජ්ජායනා කරන්න. කුම්භ ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 4 සහ අංක 5ද, ශුභ වර්ණය ලෙස කහ පැහැයද, ශුභ දිනය ලෙස බ්‍රහස්පතින්දා දිනයද යොදා ගන්න. මීන ලග්නය. මීන ලග්නයෙන් උපන් ඔබට අවිවේකී සතියක් වන බවක් පෙන්නුම් කරනවා. බුධ ග්‍රහය දුර්වලව අට වෙන්නටත්, සීකර නම වෙන්නටත් පිවිසෙනවා. පෙරපින් මතුවන කාල පරිච්ඡේදයක් වනවා. මීන ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී මුරණ්ඩු තනි තීරණ තීන්දු හේතුවෙන් ගැටළු මතුවිය හැකි බවක් පෙන්නුම් කරනවා. ගේතර දෙපළ සම්බන්ධ පාඩු හානි අලාභ සිදුවනවා. ඔබගේ විවාහ කටයුතු පිළිබඳව විමසා බැලීමේදී ඉතාමත්ම දුර්වල කාල පරිච්ඡේදයක් බව පෙන්නුම් කරනවා. විමසිලිමත් වන්න. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හවුල් කටයුතු අසාර්ථක වන බවක් පෙන්නුම් කරනවා. සෙසු කටයුතු වල මාධ්‍යස්ථ ලෙස ප්‍රතිඵල නෙලා ගත හැකි. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී මූලික අධ්‍යාපන කටයුතු වලට බාධක මතුවන බවක් පෙන්නුම් කරනවා. දිරියෙන් කටයුතු කරන්න. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී මුත්‍රා වකුගඩු ආශ්‍රිත රෝග පීඩා මතුවන බවක් පෙන්නුම් කරනවා. සතුන්ට ජලයෙන් උපකාර කරන්න. මීන ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 6 සහ අංක 9ද, ශුභ වර්ණය ලෙස විසිතුරු පැහැයද, ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න.